අයිබෝන් හැමෝටම මම හත්වෙනි සෙක්ෂන් එකෙන් පටන් ගන්න බලාපොරොත්තු වෙන්නේ මේකේ කොලම් ටික දාලා මේක උඩ රූෆ් එක නිර්මාණය කරගන්න. අයි බලමු මේ කොහොමද කරන්න කියලා. මම මේක යනවා කොලම් ටික දාගන්න ලෙවල් 1 එකට. ලෙවල් 1 එකට ගිහින් මම රෙෆරන්ස් ලයින් වලින් මම මේ පොඩි කොලම් ටික එන්න ඕන විදිය අඳගත්තා. රෙෆරන්ස් ගන්නේ ආකිටෙක්ට් ටැබ් එකේ තියෙනවා කෙළවරේම රෙෆරන්ස් ප්ලේන් කියලා මේ තියෙන්නේ. ඒකෙන් මම මේ ලයින් ටික මම ඇඳගත්තා. මේ විදියට ඇඳගෙන මම මේකට කොලම් ටික දාගන්න හදන්නේ. ඊට පස්සේ ආකිටෙක්ට් ටැබ් එකේ තියෙනවා කොලම් කියලා. එතන පොඩි යට ටික් එකක් තියෙනවා. ටික් එක අරගෙන එතෙන් තියෙනවා මේ කොලම් ආකිටෙක්චරල් කියලා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා පස්සේ මේ වගේ එකක් පෙන්නනවා. එතන edit type යන්න. edit type ගිහලා මෙතනින් duplicate ගිහලා මෙතන column කියලා type කරගෙන මේකට නම් දෙක කියලා දාගෙන මම වගේ කරනවා. වගේ කරලා මෙතන මේ depth එකයි width එකයි ඒකට අපි දාගමු sizes බිඳුවක ස්පේස් 9 මෙතනත් ඒ වගේම බිඳුව ස්පේස් 9 කියලා දාගෙන ඕකේ කරගන්න. ඕකේ කරගත්තා පස්සේ මේ වගේ කොලම් එකක් එනවා. මම මෙතන උඩ තියෙන පොඩි බැල්කනි කෑල්ලක ඒකට මම මෙතනට කොලම් එක දෙනවා. මේ වගේ. ඊළඟ මම මේක කොපි කරගන්නවා. මෙතන කණු ගොඩක් ඕන මල්ටි දීලා select කරගෙන මෙන්න මෙතනින් දෙනවා. ඊට පස්සේ මෙතනට මම කොලම් එකක් දෙනවා. මම drawing එකට පොඩ්ඩක් වෙනස් කරා. ඒක නිසා තමයි මම මෙතන කොලම් දෙකක් දාන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ දාලා මේ 3D view එකට යන්න. 3D view එකට ගියාට පස්සේ මේ කොලම් ටික තියෙනවා. මේ කොලම් වල මේක first row level එකට නේ දාන්නේ. ඊට වඩා මේක අඟල් 6ක් පහත්. ඒක නිසා තමයි මේ අඟල් 6ක පොඩි ગેප් එකක් තියෙන්නේ. මම කොලම් ටික සිලෙක්ට් කරලා මම මේ අඟල් 6 පහත් කරන විදිහ කියලා දෙන්න. සිලෙක්ට් කරලා පස්සේ properties bar එකේ තියෙනවා base offset කියන එක. මෙතන සිලෙක්ට් කරලා ඉන්න බිඳුව ස්පේස් 6 දීලා enter කරන්න. enter කරපු ගමන් එයා අඟල් 6ක් පහත් කරගන්නවා. ඒකයි මම පහත් වෙන නිසා තමයි රින කියලා දුන්නේ. එතකොට එයා ඔටෝ මේ විදිහට හදා ගන්නවා. දැන් ඒක හරි. ඊට පස්සේ දැන් මේක වහලට ඇටච් වෙන්න ඕනේ. මේ සමහර ඒවා කොලම් දැම්මම මේ වහලත් උඩින් යන ඒවා තියෙනවා. සමහර ඒවා මේ ඇටච් වෙන්නේ නැතුව මේ ළඟින් තියෙනවා. එතකොට අපි කරන්නේ මේ ටික කොලම් දෙක සිලෙක්ට් කරලා මේ අපි අර එදා රූෆ් එක ඇටච් කර විදිහට ඇටච් top base කියන එකෙන් රූෆ් එක සිලෙක්ට් කරගන්න. ඒ ඔටෝම ඇටච් කරගන්නවා. ඒ වගේ මේ කොලම් එකත් අපි ස්ලැබ් එකට ඇටච් කරගමු. හරි. කොලම් ටික දාගෙන ඉවරයි. අපි බලමු මේකේ වහලා දාන විදිය. දැන් මේකේ වහලා දානකොට මම drawing එක යනවා. මේ කැලේ ස්ලැබ් එකක් තියෙන්නේ. මෙතන ස්ලැබ් එකක් තියෙන්නේ. මේ අපි මේ කැලේට ස්ලැබ් එක දාලා මේ ටොයිලට් එකට විතරයි ස්ලැබ් එක තියෙන්නේ. ස්ලැබ් එක දාලා මේ කැලි දෙකටයි මේකට වහලක් එන්න තනි ඵලෙ. ඒක දාන්න හැටි කියලා දෙන්න. මම මෙතනින් අපි බීම් එකක් දා ගන්න ඕනේ. මෙතනටත් ඕනේ. ඒක නිසා අපි යන් level 2 එකට. level 2 එකට ගියාට පස්සේ අපි මම drawing එක පොඩ්ඩක් හිටන් කරගන්නවා. දැන් මම මෙතනින් බීම් එකක් වගේ බීම් එකක් ඇඳ ගන්නවා. ඒකට වෝල් ගිහිල්ලා ඉතින් අඟල් 9 තෝරගෙන මම විතර වෝල් එකක් අඳිනවා. වෝල් එකක් අඳලා මම ඒක සිලෙක්ට් කරලා අපි දැන් level 2 නේ. එතන top construction එක දෙනවා අපි 2 එකේ නම් 3 එකට දීලා entry view එකට මේ වගේ තියෙනවා. අපිට සාමාන්‍යයෙන් මෙතනින් උස් වෙනවා නම් අපි මෙතනින් උඩටනේ බීම් එකේ උඩටනේ අපි වෝල් එකක් බැඳෙන්නේ. එතකොට මම බීම් එකක් විදිහට මම මේක හදා ගන්න හදන්නේ.
එතකොට මම මෙතන දානවා මේක මෙතන බීම් টොප් එකට අඩි 10යි තියෙන්නේ. මම මේක මෙතන ඕපන් එක අපි අඩි 9ක් වෙන විදිහට අපි හදාගමුකෝ. අඩි 9ක් වෙන විදිහට මම මේක උස්සන් හදන්නේ. මම මේක සිලෙක්ට් කරලා මෙතන බේස් ඔෆ්සෙට් කියන තැන මෙතන දෙනවා 9 දීලා එන්ටර් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මේ වගේ තමයි දැන් මෙන්න මේ වගේ එකක් තමයි මට හදාගන්න ඕන. ඒ කියන්නේ මෙතන ඕපන් එක අඩි 9යි. එතකොට මම බේස් එකේ ඉඳලා අඩි 9ක් හයිට් එකක් දුන්නා. ඒ හයිට් එක දීපු ගමන් එයා වෝල් එක කෙලින්ම උඩ අඩි 9 හයිට් එකට උස්සගත්තා. එතකොට අපිට මෙතන බීම් එක වගේ එතන එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනටත් ඕනේ. මෙතනට level 2 එකට යන්න. level 2 එකට ගිහිල්ලා level 2 එකට ගිහිල්ලා අර වගේ wall එකක් අඳ ගන්න. අඳගෙන එතනින් ඒක මෙතන ඉඳන් top condition 3ක් දීලා මෙතන base offset එක 9ක් දීලා එන්ටර් කරනවා. එතකොට ඒක නිර්මාණය වුණා. දැන් ඒකත් හරි. අපි ඊට පස්සේ මේකට අපේ plan එකේ හැටියට මේ පැත්තට තනි පැලය වහලයක් තියෙන, මේ පැත්තේ තනි පැලය වහලයක් තියෙන්නේ. මේක තමයි පහතින්ම තියෙන එක. ඊට පස්සේ මේක තමයි අපි මේකේ angle එක 20ට ගමු. angle එක 20ට ගමන් මම මේ දෙකත් වෙනස් කරා. අනේ පාඩමේ 20යි 23 අතර තමයි යන්නේ. ඉතින් මේ sheet roofing එක ඒක නිසා මම මේක දැන් අපි 20ට වගේ වැඩි කරගමු. 20ට වැඩි කරගෙන අපි මේකේ plan එක මේ අපේ roof එක ගන්නගමු. level අපි මේකේ roof එක නිර්මාණය කරගමු. මේක roof එකේ ඉන්නේ මෙතන මේ bedroom දෙකට එක roof එකකුයි මෙතන ලීන් එකත් එක roof එකකුයි මෙතනට roof slab එකයි මෙතන water tank එක තියෙන මෙතන roof slab එකකුයි අපි කොහොමද බලමු කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. මම මෙතන මේ level මෙහෙම level 2 එකේ ඉඳගෙන මම මෙතන යනවා architect tab එකේ roof එකට roof එකට ගියාම අපි හදාගත්ත roof මේක roof එක තියෙනවා. ඒක එහෙම තියාගෙන මම මෙතන basic level එක මම දැන් level 2 එකේ ඉන්නේ. අපිට roof එක නිර්මාණය කරන level 3 එකේ. ඒක නිසා මම මෙතන basic level එක level 2 එක 3 වලට දාගන්නවා. 3 වලට දාගෙන මම මෙතන box command එක අරගෙන මෙතන type කරගෙන අඩි 3 කියලා type කරගෙන බිත්තියේ ඉඳලා ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ අඩි 3කින් ඔෆ්සෙට් වෙලා මගේ මේක මේ වහලා ඇඳුණා. මම මේ බිත්තිය ගාවට ගන්න ඕනේ මේ ලයින් එක සිලෙක්ට් කරලා විතර මූව් කරන්න. මූව් කරලා මෙතන void එකක් තියෙන. එතන මම void කර ගන්න හදන්නේ roof එකේ. void කරලා අපිට void එක වෙනවා දැන් අඳ ගන්න ඕනේ. අඳගෙන මෙතන line එක කඩා ගන්න ඕනේ. මේ තනි line එකක් තියෙන නිසා මම මෙතන මේ තියෙන්නේ මෙන්න element splint element කියන එකෙන් මම ක්ලික් කරලා මම මේ line එකට ක්ලික් කරනවා. මේ dot එකකින් පෙන්නනවා කියන්නේ line එක ඇතුලෙන් break වෙච්ච නිසා. ඊට පස්සේ එතනින් අර break කරලා මම මේ fillet ලකුණ අරගෙන ඒකේ මම මේ විදිහට fillet කරගන්නවා. fillet කරගත්තට පස්සේ අපිට slope එක තියෙන පල්ලෙහා පැත්තට, ඒ කියන්නේ දකුණු පැත්තේ එක line එකකට slope එක තියෙද්දි අනිත් line ඔක්කොම slope එක අයින් කරගන්නවා. ඒක ඔක්කොම මේක පාඩි select කරලා දැන් dissolve slope එක දෙන්න. දීලා මම මෙතන හරි ලකුණ දෙනවා. හරි ලකුණ දීලා level 3 එකට යන්න. level 3 එකට ගියාම roof එක තියෙනවා. මම ඒක roof එක select කරලා මෙතන අංශ එක 20ට දානවා. 20ට දාලා මම elevation එක කරනවා south කියන එකට. south කියන එකට ගියාට පස්සේ මේ වගේ roof එකක් නිර්මාණය වෙලා තියෙනවා. මම ඒක මෙතන අපේ roof මේ wall එකේ 10 height එක තියෙන මම එතන roof එක පහත් කරගන්න හදන්නේ. මම ඔයාලට අර ඉස්සෙල්ලා පාඩමේදීත් කියලා දුන්නා මේ roof එක කොහොමද පහත් කරගන්නේ එහෙම කියන එක. ඒ roof එක හරි මම 3D model එකකින් පෙන්නනවා. මේ තියෙන්නේ ඒක හරි. අපි මෙන්න මේ කැලලට roof එක දාගමු. ඒකට දාගන්නේ level 2 එකට එන්න. level 2 එකට ඇවිල්ලා roof command එකේ
ඇවිත් මෙතන level 2 කියලා මම තියෙන එක level 3 කරගන්න. level 3 කියලා අරගෙන මෙතනින් line command එක අරගෙන මෙතන offset එක 3ක් දෙන්න. 3ක් දීලා මේ විදිහට කියන්නේ මෙතනින් 0 වෙන්න ඕනේ. object එක දෙන්න එතන උඩ roof slab එක නිසා ඒ රෝ කරලා එතනට නම් ආයෙ මෙතනින් අඩි 3ක් offset වෙන්න ඕනේ. මේ ආකාර රූප නිර්මාණය කරලා පස්සේ මෙතන මේ ලයින් දෙක කන්ටිනියු වෙලා නැහැ. ඒක නිසා මම මේක ෆිලට් කමාන්ඩ් එකෙන් ෆිලට් කරගන්නවා. ෆිලට් කරගෙන මේකෙත් අපි වම් අත පැත්තට විතර ස්ලෝප් එක තියෙන්න ඕනේ. ඒක නිසා මේ වම් අත පැත්තේ එක ලයින් එක ස්ලෝප් එක තියදී අනේ ස්ලෝප් සිලෙක්ට් කරලා ලයින් ටික සිලෙක්ට් කරලා ස්ලෝප් එක මම අයින් කරගන්නවා. දාලා හරි ලකුණ දෙනවා. දීලා මම 3D mode එකට යනවා. 3D mode එකට ගිහිල්ලා වහලා සිලෙක්ට් කරලා තියෙන්නේ. මම මෙතනින් අංශ එක 20 දීලා සිලෙක්ට් කරගන්නවා. මේකත් හරි. එලිවේෂන් එකකට යනවා. සවුත් කෙනෙකුට ගිහිල්ලා කොහොමද මේ වහල් උඩින් යන්නේ. ඒක නිසා මේක තව චුට්ටක් අතුස්ස ගමු. හරි. ඊට පස්සේ අපි 3D mode එකට යන්න බලන්න. 3D mode එකට ගිහිල්ලා අපි මේ හෝල් එක සිලෙක්ට් කරලා රූෆ් එකට ඇටච් කරන්න හදන්නේ. මම සිලෙක්ට් කරලා මෙතන මේ කමාන්ඩ් එක දෙනවා attach top base කියලා. ඒක සිලෙක්ට් කරලා රූෆ් එක දෙන්න. මේ ආකාරයට විශ්වෙනවා. මේ ආකාරයටම මේකේ ගෙදර අනිත් බිත්ති ටිකත් රූෆ් එකට ඇටච් කරගන්න. ඇටච් කරගන්න. දැන් හරි. අපි දැන් මේකට ස්ලැබ් එකක් ඕනේ. ඒකටයි මේකට ස්ලැබ් එකක් ඕනේ. ඒක නිර්මාණය කරගන්නේ සෙකන්ඩ් ලෙවල් එකට එන්න. සෙකන්ඩ් ලෙවල් එකට ඇවිල්ලා මේක ස්ලැබ් එකක් හඳ ගන්න ඕනේ. ආකිටෙක්ට් ටැබ් එකේ තියෙනවා ෆ්ලෝ කියලා. ෆ්ලෝ එකේ අපි මේ ෆ්ලෝ ස්ලැබ් එකට දැම්මේ මේකමයි. ඒක නිසා මම ඒකම යූස් කරන අපේ උඩ ස්ලැබ් එකට. ඒකට මේම අරගෙන ඊට පොඩ්ඩක් පයින් විදිහට අරන් ස්ලැබ් එක නිර්මාණය කරනවා. නිර්මාණය කරලා ඕකේ කරනවා. මෙතන නෝ දෙන්න. නෝ දීලා මේකේ height එක බලා ගන්න. මම මෙතන section එකක් දා ගන්න ඕනේ. මම section එක දාන හැටි කියලා දුන්නා. 3D mode එකට හැපෙති තියෙනවා section ලකුණ. ඒක අරගෙන මේ විදිහට section එකක් ඇඳගන්න. මෙතන ඇඳගෙන අපි section එකට ගිහින් බලමු. හරි. ස්ලැබ් එක තියෙනවා. දැන් මේක ඉස්සෙන්න මේ roof එකට චුට්ටක් උඩට. ඒ නිසා මම මේක select කරලා මේ ආකාරයට උස්ස ගන්නවා. උස්සගෙන අපි බලමු 3D mode එකට ගිහින්. 3D mode එකට ගිහිල්ලා මම මේ බිත්තියයි මේ බිත්තිය select කරලා attach top base දීලා මේ විදිහට මම උස්ස ගන්නවා. මෙන්න මෙතන චූටි කටක් තියෙනවා. මම මේ ස්ලැබ් එක චුට්ට පිටිපස්සට කරගන්නවා දැන්. elevation එක මේ section එකට යන section එකට ගිහිල්ලා section එකෙන් ස්ලැබ් එක select කරලා මෙතන මේ විදිහට
මූ කරගන්න. මූ කරගෙන බලමු 3D එකකින්. හරි. දැන් හරි. ඒක නිර්මාණය කරන් ඉවරයි. බලමු මෙතනට ස්ලැබ් එක දාන්නේ කොහොමද කියලා. ඒක බලන්න level 2 එකට යන්න. level 2 එකට ගිහිල්ලා ආර්කිටෙක්චර් ටැබ් එකේ මේ flow යන්න. flow ගිහිල්ලා මෙතන properties bar එකේ තියෙන level 2 කියන එක level 3 වලට දාගෙන මෙතන ස්ලැබ් එක ඇඳ ගන්න. මේ ස්ලැබ් එක ඇඳගෙන හරි ලකුණ දෙන්න. ගිහිල්ලා 3D mode එකට බලන්න. ස්ලැබ් එක නිර්මාණය වෙලා තියෙන්නේ. මට මේක උස්ස ගන්න ඕනේ අඩි 4ක් කියලා හිතන්නකෝ. මම මේක සිලෙක්ට් කරගෙන properties bar එකේ තියෙනවා level එකට යටින් offset කියලා. එතන මම 4ක් දෙනවා. හරිද enter කරලා බලන්න. වැඩි. එතන අඩි 3ක් දාන්න. ඒ ගන්න හොඳයි. මම එහෙම ඉඳලා ඊට පස්සේ මම මේ බිත්ති ටික සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මම attach top base කියන එක දෙනවා. ඊට මේක මේ විදිහට ඉස්ස ගන්න පුළුවන්. දැන් ඒකත් අපි නිර්මාණය කරන් ඉවරයි. මම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මෙතන මම ජනේලයක් දැම්මා. මම ඒ ජනේලය අයින් කරා. මේ මොකද මේ roof එකේ angle එකත් එක්ක මේ ජනේලය වදිනවා. ඒක නිසා මම අයින් කරේ. මේ එතෙන්ට අපි පටි ජනේලයක් නිර්මාණය කරගමු. මම ඔයාලට කියලා දීලා තියෙනවා මම ජනේල නිර්මාණය කරගන්න කියලා window family. ඒ window family එකෙන් ගිහිල්ලා අඩි 1.5ක් උස අඩි 3ක් දිගට fixed glass එකක් හදාගන්න. මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් comment section එකේ comment එකක් දාන්න. අතන මම කොටස මම නවත්තන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ගොඩක් කරගෙන යනකොට හරි අමාරුයි ගොඩ ඉගෙන ගන්නට අල්ලගන්න. ඒක නිසා තමයි මම පොඩි section වලින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මාත් එක්ක රැඳී සිටියට ස්තුතියි.